සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමං තීති. හොඳයි, සද්ධර්ම ශ්‍රවණලාභී කාරුණික සත්පුරුෂ පින්වතුනි, පින්වතියනි, මේ සියලු දෙනාම එකහු වෙලා බලාගෙන ඉන්නේ සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ජීවත් වෙන මිනිස්සු විදිහට. පින්වත්නි, මේ අපෙන් කරන්නට ඕන කරන හොඳ සත්පුරුෂ කටයුත්තක් පින්කමක් කරන්නට. ධර්ම දේශනාවේ දායකත්වයේ බාර අරගෙන කටයුතු කරන්නේ. මේ මාතර පදිංචි හිෂානි වර්ණකුල සූරිය මහත්මිය ඇතුළු මිතුරු කැල විසින් බොහොම අපූර්ව පින්කමක් හොඳේ. හිෂානි වර්ණකුල සූරිය මහත්මියගේ පරලොව සැපත් පැන්ටිස් වර්ණකුල සූරිය පියතුමාට පින් සිද්ධ වෙන්න ඇතුළු සියලු මියගිය ඥාතීන්ට පින් අනුමෝදන් කරන්නට. ඒ චමිල් තාරක නේ, ඔව් ඒ දැහැත් වට්ටිය පූජා කරනවා. ඉතින් මේ සියලු දෙනාම මේ නං කී නොකී බොහෝ දෙනෙක් එකතු වෙලා මේ සත්පුරුෂ කටයුත්ත කරන්න. ඒ විතරක් නෙමෙයි, මේ ඓතිහාසික බෝධින් වහන්සේ වන්දනා කරගන්න ඇවිල්ලා ඉන්න අපේ පින්වත් සියලු දෙනාම මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නට සූදානම් වෙලා ඉන්නේ. මේ වගේ කටයුත්තකට සම්බන්ධ වෙලා බණ අහන්න පටන් ගන්නකොට පින්වත්නි අපි සිහිපත් කරන්න ඕන, මතක් කරන්න ඕන කාරණයක් තියෙනවා. ඒ තමයි පළවෙනි කාරණය. දැන් මේ ධර්ම දේශනාවේ දායකත්වය දරන උදවියත් බෝධින් වහන්සේ වඳින්න පුදන්න ඇවිල්ලා ඉන්න අපේ පින්වතුනුත් හිතන්න ඕන එකයි කාරණයකට කියලා තියෙනවා. පින්වත්නි සංසාරේ කවදනම් අය අපිට මාතර බෝධිය වැඳ ගන්න හම්බෙයිද? කවදා සංසාරේ ආයේ මේ අවස්ථාව ලැබෙයිද? කවදනම් සංසාරේ බණ ටිකක් අහන්න හම්බෙයිද? එහෙම සැකයක්වත් නැද්ද? මේ හැම එකක්ම කරන්න පුළුවන් වෙන්නේ පින්වතුනි මිනිස්සු වෙලා ඉපදුනහම විතරයි. පැහැදිලිද මම කියන එක? වඳින්න පුදන්න හම්බෙන්නේ මිනිස් වෙලා ඉපදුනහම විතරයි. මිනිස් වෙලා ඉපදුණු පමණින් වඳින්න පුදන්න හම්බෙනවද? පින්වත්නි උපදින සේරටම ඇවිදින්න පුළුවන්ද? උපදින සේරටම ඇවිදින්න බෑ. උපදින සේරටම කතා කරන්න පුළුවන්ද? කතා කරන්න බෑ. උපදින සේරම අපි වගේ අංග සම්පූර්ණව ඉන්නවද? නෑ. පින්වතුනි මිනිස් වෙලා උපදින්නේ සංසාරේ කල්ප ගානකින්. එහෙම ඉපදුනහමත් මේ විදිහේ භාග්‍යවන්ත අවස්ථාවක් හම්බෙන්නේ බොහොම කාලෙකින්, අතිශය කලාතුරකින්. අපිට පුළුවන් දැන් කට ඇරලා හොඳට නමස්කාර කියන්න බැරිද? ඕක හැමෝටම කියන්න පුළුවන් බෑ. සංසාරේ කවදනම් අය බුදුහාමුදුරුවන්ට නමස්කාර කරන්නද? මතක තියාගන්න. නමෝ තස්ස භගවතු වරහතෝ කියලා කියනකොට මොකක්ද අපිට මතක් වෙන්න ඕන? මගේ බුදුහාමුදුරුවන්ට නමස්කාර වේවා. එහෙමනේ. ඇයි මං දැන් මේක මෙහෙම කියන්නේ? කවදනම් ආය නමස්කාර කරන්නද බුදුහාමුදුරුවන්ට? මිනිස් වෙලා ඉපදුණු පමණින් ඕක කරන්න පුළුවන්ද? ඒකට කතා කරන්න පුළුවන් වෙන්න එපා. මිනිස් වෙලා ඉපදුණු පමණින් බෝධින් වහන්සේ ඉස්සරහින් වාහනේ යනකොට අත් දෙක එක් අහු වෙනවද? ඒකට මිනිස්සු අඳගොළු බිහිරි කොර නැතුව උපදින්න ඕන. ඒකට කොච්චර භාග්‍යයක් තියෙන්න ඕනද? සංසාරේ කවදනම් බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියන්නද? මතක තියාගන්න. බුදුන් සරණ යන්න තියෙන්නේ. ධම් සරණ යන්න තියෙන්නේ. මහා සංඝයා සරණ යමි කියලා පතණ්ඩ අධිෂ්ඨාන කරන්නට තියෙන්නේ. මනුෂ්‍යාත්ම භාවයේ විතරයි. මෙහෙම දේශනා කරන්න හේතුව පින්නතුනේ සංසාරේ හැම එකක්ම ප්‍රාර්ථනා කරන්න ඕනේ. සංසාරේ හැම එකක්ම අධිෂ්ඨාන කරන්න ඕනේ. අපේ බෝධිසත්වයෝ කොච්චර අධිෂ්ඨාන කරාද? දැන් බලන්න අර අන්තිම ආත්ම භාවයේ සිද්ධාර්ථ බෝධිසත්ව ආත්ම භාවයේ තුල ඒ. හැම කතාවක්ම පූර්වාපර ගලපනකොට යශෝධරාව හිටියේ නැද්ද? යශෝධරාව හිටියා. හැම ආත්මෙකම වගේ රාහුල කුමාරයා ඉඳලා නැද්ද? හිටියා. ඇසල පුර පසළොස්වක් පෝය දවසේ මධ්‍යම රාත්‍රියේ අපේ බෝධිසත්වයන්ට සසර ගනුදෙනුව ඉවර කරන්න කාටද කතා කරේ? ඡන්න ඇමතියට කතා කරන්නේ. ඡන්න ඇමතියට කතා කරා. ඡන්නට කතා කරන්න අභිනිෂ්ක්‍රමණය කරන්නට ඡන්න එක්ක කොච්චර සංසාරෙන් නැද්ද? පැහැදිලිද මම මේ කියන එක? කතා කරලා ඡන්නට කියනවා අපේ බෝධිසත්වයෝ කවුද සූදානම් කරගන්න කියන්නේ? කන්තක ලෑස්ති කරන්න. ඒ මාලිගාවේ කොච්චර අශ්වයෝ ඉන්නේ නැද්ද? සංසාරේ කොච්චර පතන්න නැද්ද කන්තක? කල්ප ගානක් සිද්ධාර්ථ බෝධිසත්වයෝ එක්ක මේ ගමන ආවා. ඡන්නට කියනවා අපේ බෝධිසත්වයෝ කන්තක ලෑස්ති කරගන්න. ලක්ෂ ගාණක් අශ්වයෝ ඉන්නකොට ලෑස්ති කරගන්න. එදා ඉපදෙච්ච රාහුල කුමාරයා දාලා නිරංජනාව නදිය ගාවට ආවට පස්සේ ගංගාවේ වතුර කන්තක මොකද කරන්නේ? බෝධිසත්වයෝ ඡන්න ඇමතියයි පිට උඩ තියාගෙන නිරංජනාව තරණය කරනවා. කොච්චර සංසාරේ කන්තකෙන් නැද්ද ස්වාමියා කොට තකාගෙන අපේ බෝධිසත්වයෝ. මම මේ කරුණ මෙහෙම දේශනා කරන්නේ විමුක්තිය හොයන එක පටන් ගන්න ඕන කොහෙන්ද? ඒක මාතර බෝධියෙන් පටන් ගත්ත හැකිද? විමුක්තිය හොයන එක පටන් ගන්න ඕන ගෙදරින්. පවුල පන්සල වගේ තියෙන්න ඕන පින්නතුනේ. පවුල පන්සල වගේ පතණ්ඩ කොච්චර අද මෙතන දොහොත් මුදුන් දෙන්න ඇද්ද? ඒක මාතර බෝධින් වහන්සේට කරන්න පුළුවන් එකක්ද? ඒක කවුද කරන්න ඕන? ඒක අපි කරන්න ඕන. අපි ඇවිල්ලා කොච්චර මෙතන දොහොත් මුදුන් දුන්නත් වැඩක් තියෙනවද? මගේ දරුවෝ කියන දේ අහන්න ඕන කියලා කියනව නේද? මගේ ස්වාමියා යහපතෙක් කරලා දෙන්න කියලා කියනවා. මගේ පවුලේ ප්‍රශ්න නැති කරලා දෙන්න කියලා කියනවා. ඔක කවුද කරන්න ඕන? ඒක අපි කරන්න ඕන. අපි කරන්ට නම් මොකක්ද බුදුහාමුදුරුවෝ ඉගැන්වුවේ? මිනිස්සු ධර්මයේ හැසිරෙන්න ඕන. එතකොට ධර්මයේ විසින් ආරක්ෂා කරනවා. මතක තියාගන්න. කන්තක නේරංජනාව තරණය කරලා බෝධිසත්වයෝ ඡන්නයි එගොඩින් තිබ්බට පස්සේ අපේ බෝධිසත්වයෝ ආභරණ ටික ගලවලා ඡන්නගේ අතට දෙනවනේ. මේවා ඔය ඇත්තෝ මේ වෙනකොට ඕන තරම් අහලා ඇති. ආභරණ ටික දෙනකොට කන්තක දන්නව මොකක්ද? ස්වාමියා ආය එන්නේ නැහැ. සංසාර ගනුදෙනුවේ අප්‍රමාණ කල්ප ගණනාවක් ස්වාමියා පතාගෙන ආපු කන්තක ක්ලාන්ත වෙනවා. ඒ ක්ලාන්තෙන් පස්සේ දෙවෙනි පාර කන්තක ඔළුව උස්සනකොට පින්නතුනේ බෝධිසත්වයන් වහන්සේ හිස මුඩු කරලා ඉවරයි. කසාවත් දරලා ඉවරයි. කන්තකගේ පපුව පැලිලා මැරෙනවා. පපුව පැලිලා මැරෙනවා. මේ සසර ගනුදෙනුව ළඟා කරගන්නට විමුක්තිය දැකගන්න අපිට තියෙන්න ඕනේ බෝධින් වහන්සේ ළඟට ඇවිල්ලා ප්‍රාර්ථනා කරන්න ඕන මොකක්? බෝ හාමුදුරුවනේ මට හොඳ මනුස්සයෙක් විදිහට ජීවත් වෙන්න ශක්තිය දෙන්න. අධිෂ්ඨාන කරන්න. ගෙවල් වල ඉන්නකොට තියෙන්න ඕනේ පින්නතුනි මේ පවුල පන්සල වාගේ. පැහැදිලිද මම කියන එක? පවුල පන්සල වගේ තියෙන්න ඕනේ. කොහොමද පවුල පන්සල වගේ තියාගන්නේ? ඔය මංගල සූත්‍ර ඉස්සරළම බුදුහාමුදුරුවෝ මොකක්ද උගන්වන්නේ? අසේවනාච බාලාන. ජීවිතේ පුරුදු වෙන්න බාලයව ආශ්‍රය කරන එක නවත්තන්න. කියමු බලන්න. වෙච්ච තරමක් ප්‍රශ්නයක් වුණා නම් උනේ කවුරු හින්දාද? අපි ගැන හිතලා ගත්ත එකදු තීරණයකටවත් ප්‍රශ්න ඇති වෙලා තියෙනවද? අපි ගැන හිතලා කවදාවත් නෑ. ඒවා බොහොම අඩුයි. ජීවිතේ මිනිස්සු පුළුවන් තරම් විදිහට පසුතැවිලි වෙන්නේ, මිනිස්සු විඳවන්නේ. කියමු බලන්න, පවුල් සංස්ථාවෙන් පිට තියෙන ගැටලුවක් ජීවිතේ එක කරගන්න ඕන තමන්ගේ පවුල. ජීවිතේ එක වෙන්න ඕනේ අම්මා තාත්තා බිරිඳ දරුවෝ ස්වාමියා. අපිට ඔය ටික එක වෙලා තියෙනවා. අපි හැම එකක්ම ලොකු කරගන්නවා, පවුල දෙකට දාගන්නවා. මේ ඉන්න අම්මලා තාත්තලා කවුරුවත් මම ඇහුවොත් එහෙම මතු මත්තේ පතනවද බිරිඳ ස්වාමියා? මට නිවන් දකින්නකම් මගේ බිරිඳ හම්බෙන්න ඕන කියලා කියනවා. නිවන් දකින්නකම් මගේ ස්වාමියාම මට ලැබෙන්න ඕන. අත් පුද්ගලික හැම ඇහුවොත් එහෙම කියයි හාමුදුරුවනේ අර නෑ වෙච්ච දෙයට කරන්න දෙයක් නැතුව ඉන්නේ කියලා. පුළුවන් ද විමුක්තියක් පතන්න දැන්? මැරෙනකන් ගිනි ගන්න එකනේ කරන්නේ. ගෙවල් වල සැනසීම තියෙනවද? දැන් කාගෙන්ද මේ සැනසීම හොයන්න ඕන? ජීවිතේ හෙට ඉඳන් පුරුදු වෙන්න. සැනසීම අනුන්ගෙන් හොයන්න එපා. සැනසීම අපි ගාව තියෙන්න ඕන එකක්. ඒකයි බුදුහාමුදුරුවෝ ඉගැන්වුවේ බාලයෝ ඇසුරු කරන්න එපා. කවුද අපේ ජීවිතේට මේ පැතිවල නම් නැතුවත් ඇති. අපේ යාළුවෝ නැද්ද අපිත් එක්ක අනෙක් අය ගැන කේලම් කියන? අනෙක් අය ගැන ගතු කියන උදවිය නැද්ද අපිත් එක්ක? කවදාවත් ඇසුරු කරන්න එපා. කවුරු හරි හම්බුනහම අනෙකාගේ වැරැද්දක් කියන යාළුවෙක් නැද්ද අපිට? අනෙකා විවේචනය කරන්නේ නැද්ද අපිත් එක්ක? වෙන මොනවාද කතා කරන්නේ අපි අනුන් විවේචනය නොකර? ඕකමයි කතා කරන්නේ. කවදාවත් ඒ මිනිස්සු ඇසුරු කරන්න එපා. අනුන්ගේ වැරදි අප්‍රමාණ විදිහට විවේචනය කරන උදවිය. ඇයි මම මෙහෙම දේශනා කරන්නේ? ඒ ඇත්තන්ට බොහොම තප්පරයකට අඩු කාලයක් ගත වෙන්නේ ඊළඟට අපි විවේචනය කරන්න. ජීවිතේ පුරුදු වෙන්න. පින්නතුනේ, ගෙදර ඉන්නකොට අපි හැම වෙලේම අනෙකට සත්පුරුෂයෙක් වෙන්න. හැම වෙලේම අනෙකට ප්‍රිය පුද්ගලයෙක් වෙන්න. පුළුවන් ද ඔහොම ජීවත් වෙන්න? අනෙකා ප්‍රිය කරන කෙනෙක් වෙන්න. අපි හැම වෙලේම අනෙකා ප්‍රිය කරන කෙනෙක් වෙන්න මොකෙන්ද උත්සාහ කරන්නේ? ප්‍රිය කරන කෙනෙක් වෙන්න ඕන කරන ගුණාංග අපි ගාව නැති වුණාම අර බොරු යම් යම් සෝබන දේවල් වලින් මිනිස්සු පෙන්වන්න යනවනේ. මම ඔය කොළඹ පැත්තේ ගෙදරක ධර්ම දේශනාවකට වැඩිය. එහෙ හිටියා බල්ලෝ 13ක් විතර. අර ලොකු බල්ලෝ. මං ඇහුවා මොකටද හදන්නේ? එකෙක් දෙන්නෙක් නම් හා කමක් නෑ නේ. ඒ කියන්නේ ආසාවට කැමැත්තට 13ක්. නෑ හාමුදුරුවනේ එතකොට හොඳයිලු. මොකක්ද හොඳේ? කවුරුවත් එන්නේ නෑලු ගෙදරට මෙහෙම ලැබුවාම. ඕකට ඉතින් අර ගේට්ටුව ලොක් කරගත්තා නම් ඉවරනේ. බල්ලෝ 13ක් හදන්න ඕනද? නෑ හාමුදුරුවනේ ගේට්ටුවත් ඇරලා තියෙන්නේ. ඇයි ඒ? නෑ අර කවුරු හරි එන්න හදනකොට බල්ලෝ බුරනවලු සද්දෙට. එතකොට අර මනුස්සයාට චූන් වෙනවා. මේ බල්ලෙක් බුරපුවම මිනිස්සු එහෙමයි. මිනිස්සු සත්තුත් හදන්නේ මොකේටද? ජීවිතේ පුරුදු වෙන්න. අනෙකාගේ අවධානය ගන්නට පුළුවන් ද යහපතේ හැසිරිලා? බෑ. බෝධින් වහන්සේ ළඟ වඳින කට්ටිය දිහා බලාගෙන හිත හදාගෙන යනවද කවුරුවත්? බීලා කෑ ගහන්නකෝ. අවධානය එන්නේ නැද්ද? හොඳ දේවල් කරන එක හරි අමාරුයි. හොඳ දේවල් කරලා අවධානය ගන්න එක හරි අමාරුයි. ගෙවල් වල පොඩි එවුන් බලන්ටකෝ. අම්මලා තාත්තලා කියනව නේද හාමුදුරුවනේ එපා කියන එකමයි කරන්නේ කියලා. කියන්නේ නැද්ද එහෙම? අපි කියන්නේ එපා කියන එක විතරයි. අවධානය එන්නේ මොකක් කරනකොටද? එපා කියන එක කරනකොට විතරයි. අම්මා තාත්තා කවදාවත් අගය කරනවද හොඳ වැඩක් කරනකොට? ඒකට අවධානය එන්නේ නෑ. හැම තැනම එහෙමයි. ජීවිතේ පුරුදු වෙන්න. ඒව ගැන බලාපොරොත්තු තියාගන්න නැතුව අනෙකට හොඳ සත්පුරුෂයෙක් වෙන්න. කොහොමද පින්වත්නි සත්පුරුෂයෙක් වෙන්නේ? මේවා මේ හෙට ඉඳන් පුරුදු වෙන්න. හෙට ඉඳන් ප්‍රගුණ කරන්න. දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැද්ද? ඔය ඇත්තෝ නිට්ටහාවටම කියයි හාමුදුරුවනේ එහෙම නේ කියන්න අපරාධ එහෙම වැරද්දක් නම් කරලා නෑ, අපි අතින් එහෙම ලොකුවට කාටවත් වැරද්දක් වෙලා නෑ, නරක තැනක නම් උපදින්න හේතුවක් නෑ. එහෙමනේ නේ? මතක තියාගන්න. බුදුවරු උගන්වනවා දේශනා කරනවා පින්නතුනේ මේ මිනිස් වෙලා උපදින එක මේක හරි දුර්ලභයි. මේක හරි කලාතුරකින් සිද්ධ වෙන කටයුත්තක්. කලාතුරකින් මිනිස් වෙලා ඉපදුනහම හැම වෙලේම පුරුදු වෙන්න කල්යාණ මිත්‍ර ඇසුර පවත්වා ගන්න. හැම වෙලේම පුරුදු වෙන්න මේ යහපත් උදවිය ඇසුරු කරන්න. ජීවිතේ පුරුදු වෙන්න ඕන පින්නතුනේ පිදිය යුත්ත පුදන්න. දැන් මම මෙහෙම කියනකොට ඔය ඇත්තන්ට මෙලෝ දෙයක් තේරෙන්නේ නැතුව ඇති. එක, හෙට ඉඳන් පටන් ගන්න. ඔය අපි දැන් ගමුකෝ බිරිඳයි ස්වාමියයි නේ, ජීවිතේ ළඟින්ම ඇසුරු කරන සත්පුරුෂයෝ දෙන්න. එකටම කල්යාණ මිත්‍රයෙක් වෙන්න ඕන කාටද? සමහර දරුවෝ ඉන්නවා දෙමව්පියෝ කියනවා හාමුදුරුවනේ ගමට නම් හොඳයිනේ. එහෙම කියනවනේ. යාළුවන්ට හොඳයි. ඒ වුණාට ගෙදරට නම් කිසි වැඩක් නෑ. සමහර ස්වාමි පුරුෂයෝ ඉන්නවා හාමුදුරුවනේ අපිත් එක්ක බත් ටිකක්වත් කණ්ඩ වෙලාවක් නෑ. ඒ වුණාට ගමට බෝධිසත්වයා. ඕක හදාගමු. ජීවිතේ පුරුදු වෙන්න ඕනේ. මම දන්නවා ඔය සමහරක් ගෙවල් වල ඔය අපේ අම්මලා අහනව නේද? ඔය කෑවද කියලා අහනව නේද? කියලා අහපුවම මොකද්ද දෙන්න ඕන උත්තරේ? එක්කෝ කෑවා, ඒක නැත්තම් නෑ. එහෙම නේ? තාත්තලා කොහොමද කියන්නේ? මේ පැතිවල නම් එහෙම නැතුව ඇති. මං කියන්නේ බොහෝ පැතිවල මං මේ කියන විදිහ. ඔය අපූර්වට කියනව නේද ඔය? තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා? කාටද කියන්නේ? ගෙවල් වල දරුවන්ගෙන් අහන්නකො. දරුවෙකුට කියන්න පුළුවන් ද දෙපාරකට වඩා කණ්ඩ කියලා? අර බල්ලෝ නාවන්න එක්ක යනවා වාගේ කණ්ඩ කියන එක. හේතුව ලේ කෝප වෙන්නේ නැද්ද මේ කණ්ඩ කියලාම? ලේ කෝප වෙන්නේ නැද්ද රෙදි පිළි හින්දාම? ගෙදර මිනිස්සු හින්දාම ලේ කෝප වෙන්නේ නැද්ද? පවුල පන්සල වගේ තියෙන්න ඕන කොට කොහෙන් නිවනක්ද? පැහැදිලිද මම කියන එක? බුදුහාමුදුරුවෝ උගන්වපු ප්‍රධාන අකුසල මුල් තුන මොනවාද? ලෝභයයි, ද්වේෂයයි, මෝහයයි. කියමු බලන්න. ඔය තුනම ඇති වෙන්නේ නැද්ද පවුල තුල? ලෝභය මේ අර අපේම වෙන්න ඕනනේ. දැන් මං පවුල් ප්‍රශ්න ඇති වෙන කාරණා තුනයි තියෙන්නේ මම දන්න විදිහට. එකක් බිරිඳට ස්වාමියා ගැන තියෙන සැකය. සැකයට වඩා වෙන මොකද්ද තියෙන්නේ? අනිත් එක ස්වාමියාට බිරිඳ ගැන තියෙන සැකය. එහෙම නැත්තම් මේ තියෙන බේබදුකම වෙන මොකක්? අනිත් ඒවා ඉතින් ඔය පොඩි පොඩි කටම් මටන් ඇති වෙන ඒවා නේ. ඒ වගේ දුර දිග යන්නේ නෑ. පවුල් නන්නත්තාර වෙන්න බලපාන කරුණු තුන. පින්නතුනේ එහෙම ඇති වෙන්නේ ඔය සැකය මොකක් මතද ඔය විනාශ වෙන්නේ? ද්වේෂය හටගත්තාම. කියන්න බලන්න ගෙදර තුල කේන්ති නොයන එක දවසක්. උන්වහන්සේ උගන්වපු මේ ද්වේෂය කියන එක නැති කරගන්න ඕන ගෙදර තුලින්. දැන් බලන්න. ඒකට මොකක්ද කරන්න ඕන? යහපත් බිරිඳක් පතන්න ඕන. යහපත් ස්වාමි පුරුෂයෙක් ප්‍රාර්ථනා කරන්න ඕන. යශෝධරා බෝධිසත්වයන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය කරාට පස්සේ. පින්නතුනේ දැනගත්ත බෝධිසත්වයෝ එක වේලයි වළඳන්. යශෝධරාව මොකද කරේ? එක වේලයි ආහාර ගත්. බෝධිසත්වයෝ හිස මුඩු කරලා, යශෝධරා හිස මුඩු කරා. බෝධිසත්වයන් වහන්සේ මේ සලු පිළි ආභරණ අයින් කර, යශෝධරත් කසී සලු අයින් කරා. සංසාරේ කොච්චර පතන්න ඇද්ද? ඒ කොච්චර අයින් කරලා පතාගෙන ආවත් පින්නතුනි, මම මේ බොහොම වැදගත් කාරණයක් දේශනා කරන්නට යන්නේ. අපි ගාව නැති මේවා බොහොම පුංචි දේවල්. මතකද සිද්ධාර්ථ බුදුරජාණන් අපේ බුදුහාමුදුරුවෝ මගේ තථාගතයන් වහන්සේ කිඹුල්වත් නුවරට වැඩියට පස්සේ යශෝධරා දේවියගේ කුටියට බුදුහාමුදුරුවෝ වැඩියද බුදුහාමුදුරුවෝලා ගාවට යශෝධරා ආවද? බුදුහාමුදුරුවෝ කුටියට වැඩියනේ. බුදු වෙලා මොකක්ද මේ තියෙන්නේ? සංසාරේ මං වෙනුවෙන් කැපකිරීම කරපු බිරිඳ. මේක වැරදියට එහෙම තේරුම් ගන්න නෑ හොඳේ. සුද්ධෝදන රජුරෝ විස්තරය කියනකොට මෙහෙමයි මෙහෙමයි කියලා බුදුහාමුදුරුවෝ මොකද කරේ? යශෝධරාගේ කුටියට වැඩියා. යශෝධරා ඇතුලේ අඬනවා පින්නතුනේ. ජීවිතේ ප්‍රාර්ථනා කරන්න ඕන අපේ තාත්තලා යශෝධරා වගේ බිරිඳක්. අම්මලා ප්‍රාර්ථනා කරන්න ඕන සිද්ධාර්ථ බෝධිසත්වයෝ වගේ ස්වාමි පුරුෂයෙක්. මේක සැනසීමෙන් ඉවර කරන්න එපා. තථාගතයන් වහන්සේ කුටියට වඩිනකොටම යශෝධරාව ළඟට ඇවිල්ලා කකුල් දෙක අත ගාලා මස් ගොබ මිරික මිරික ඇඬුවේ. මොන දුකක් තියෙන්න ඇද්ද? උණු කඳුළු කැට වැක්කිරෙන්න ගත්තලු පිනතුනේ. සංසාර ගනුදෙනුව බැඳීම ඉවර කරන්නට යන්න. වැළඳ ගන්නවා කියන එක ඕක අපේ ගෙවල් වල තියෙනවද? පින්නතුනේ පෙරුම් පුරලා පතාගෙන ඇවිල්ලා නිවන් දකින ආත්ම භාවෙත් යශෝධරා මොකද්ද කරේ? බුදුහාමුදුරුවෝ ස්පර්ශ කරා. කකුල් දෙක අල්ලගෙන වැන්දා. නිකන් කතා කරන කොටයි ඔළුව අත ගාලා කතා කර නිකන් කියනවට කරලා බලන්න කොහෙට ඉඳන්. ජීවිතේ පුරුදු වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා පින්නතුනේ. දැක්කද අර ප්‍රවෘත්ති වලට ඊයේ යටිනුවර ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායක මගේ හොඳ මිත්‍රයා. මං හරි ලෙන්ගතුව ඇසුරු නිසුරු කරපු කෙනෙක්. මටත් ඇස් අදහා ගන්නට බැරි වුණා. බිරිඳටයි දරුවටයි නිදි පෙති දෙනවනේ. මොකක්ද එතන වැරදිලා තියෙන්නේ? ඇසුරමයි පින්නතුනේ. ඇසුර වැරදුනොත් මුළු සසරම වරදිනවා. ඊට පස්සේ චූටි දුවටත් පෙති දෙකක් බොන්නද කියනවා. ඒ තාත්තත් දුවගේ බෙල්ල මිරිකණ්ඩ ගිහිල්ලා දුව ඇස් අරිනකොට තාත්තා අඬනවා. ඇඬෙන්නේ නැද්ද තාත්තලාට? මොන තරම් පීඩනයකින් අර බෙල්ල මිරිකන්ට යන්නේ නැද්ද? ඒක දාලා ගිහින් තමයි බෙල්ල වැල දාගන්නේ. ලෙයින් මසෙන් ජාතක කරපු දුවගේ බෙල්ලට අත් දෙක යනකොට ඒ මනුස්සයා මොන පීඩාවකින් ඉන්න ඇද්ද? මේවා අපිට අහන්නවත් පුළුවන් දේවල්. ඒ මල කඳන් තුන මාං ගෙදර සාලේ තියෙනවා ගොඩ ගහලා. එක තප්පරයක් මිනිස්සු ඉවසන්ට පුරුදු වෙලා හිටියනම් මේක එන්න ඕන ප්‍රගුණ කරන්න ඕන කොහෙන්ද? ගෙවල් වල ප්‍රශ්න කතා කරන පුරුද්දක් නෑ. තියනවද අපේ? මිනිස්සෙකුට කතා කරන්න බෑ ප්‍රශ්නයක් හින්දානේ. අර කියනව නේද? කතාවත් කරන්න බෑ මේ දවස්වල කේන්තියෙන් ඉන්නේ කියලා. මොකටද පින්නතුනි කතා කරන්න බැරි? ඇයි මිනිස්සුන්ට ගෙවල් වල වැළඳ ගන්නට බැරි? ඒවා ප්‍රශ්න කියන ඒවා තුනී වෙන්නේ නැද්ද? ජීවිතේ පුරුදු වෙන්නකො කතා කරන්න ඉස්සරලා. මේ අම්මලාට තාත්තලාට කවද්ද මතක මම මගේ ස්වාමි පුරුෂයා, මම මගේ බිරිඳ, මගේ දරුවෝ වැළඳගත්ත දවසක් තියෙනවද? හරි ආදරෙන්. මම මෙහෙම දේශනා කරන්නේ මට මතක නෑ, ඔය මං හැමතැනම කියලා තියෙනවා එක තාත්තා කෙනෙක් පින්නතුනේ කොල්ලට අවුරුදු 19ක් විතර ඇති. කොල්ලා මැරිලා බයිසිකලේ හැප්පිලා. ඒ තාත්තා පොඩි එකාගේ මලකඳ බදාගෙන අඬනවා. අඬන ගමන් මොකද්ද කියන්නේ? කියනවා හාමුදුරුවනේ කොල්ලා බදාගත්තේ කාලෙකින් කිව්වා. මොන ආසාවක් තියෙන්නටද? මොන උවමනාවක් තියෙන්නටද? මූණ අත ගන්නවා. දැකලා තියෙනවනේ මිනි පොඩි උන් මැරුණාම කරන විකාර. විකාරම නෙමෙයි, මැරුණාම කරන එකයි විකාරේ. ඇයි බැරි ජීවත් වෙලා ඉන්නකොට? අවුරුදු 15 16 ළමයි කියලා කියන්නේ තුරුල් කරගන්න ඕන කාලේ. වැළඳ ගන්න. මගේ දුවේ මගේ පුතේ කියලා දරුවෝ බදා ගන්න. අම්මා තාත්තා දරුවන්ගේ හිත රිද්දන්න එපා. මේක හැදෙන්න ඕන නැද්ද ගෙදර? අම්මයි තාත්තයි දරුවොයි හෙට ඉඳන් වෙන මොකවත් නොකරුවට කමක් නෑ. එකට බත් කන්න. බත් කට කට කවන්න. කාටද? දරුවන්ට, බිරිඳට. බොහොම සතුටින්. ඕකට ජාතියක් තියෙනවද? ඕකට ආගමක් තියෙනවද? අය පවුල් ප්‍රශ්න ඇති වෙනවද? නෑ. ඇයි? එකට බත් කාලා පුරුදු වුණාම වෙන් වෙලා කන්න බෑ පින්නතුනේ. වෙන් වෙලා කන්න බෑ. මේ ස්පර්ශය කියන එක හරි වැදගත් මිනිස්සුන්ට. අයත් දැන් හිතයි මේ හාමුදුරුවෝ කියන බණවල හැටියට අපේ බැඳීම් වැඩි වෙනවනේ කියලා. වැඩි වෙන්න ඕන. අපේ බැඳීම් වැඩි වෙන්නේ නැත්නම් කාගේ බැඳීම් වැඩි වෙන්නද? ගෙදර බැඳීම ආදරය ලෙන්ගතුකම වැඩි වෙන්න ඕන. වැඩි වෙන තරමට තමයි ගෙදර අකුසල් කරන එක නවතින්නේ. එහෙම ගෙදරක පින්නතුනි දැන් අද ගෙවල් වල හරියට ඔය තාතෝ කියලා කතා කරනවනේ. මිනිස්සු කතා කරන්න දන්නේ නෑ. පෙම්වතා පෙම්වතියට කොච්චර කුණුහරුපෙන් බනිනවද? මං ඔය පන්ති යන කාලේ එහෙම කොල්ලොත් එක්ක එන ඉන්නේ අමුතිත්ත කුණුහරුපෙන් බනිනවා කාටද? අපි අහනවා කාටද ඔච්චර බැන්? හාමුදුරුවනේ අරකිට කියලා කුණුහරුපයක් කියලා ෆෝන් එක තියෙනවා. එහෙමයි. අපේ ගෙවල් වල මොකටද ඔච්චර කිපෙන්නේ පින්වතුනි? මොකටද ඔච්චර කුණුහරුප කියන්නේ? එක වචනයක් ඇති මේ සංසාරේ දිග්ගස්ස ගන්න. හෙට ඉඳන් මම මේ කියන ටික පුරුදු වෙන්න. කාටවත් කුණුහරුපෙන් කතා කරන්න එපා. කාටවත් තෝ කියලා කියන්න එපා. කෙනෙකුගේ හිතක් රිදෙනවා නම් ඇත්තක්වත් කියන්න එපා. පැහැදිලිද? සමහරු කියනවා නේද ඔය ඒකට නම් කියන්නේ මෝඩකම කියලා. මම බෙල්ල ගහලා ගියත් කියන්න තියෙන දේ කියනවා කියලා. ඒක හපන්කමක්ද? එහෙම කියන එක. බෙල්ල ගහලා ගිහිල්ලා මිනිස්සෙකුගේ කියපු එකෙන් වැඩක් තියනවද? වැඩක් නෑ. හිතක් රිදෙනවා නම් කෙනෙකුගේ දෙපාරක් හිතන්න. ඇයි මෙහෙම කියන්න හේතුව? මරණ මංචකේ එළවයි මෙලොවයි දෝලනය වෙනකොට මොකක්ද මතක් වෙන්න ඕන? මම මගේ ජීවිතේ කිසි කෙනෙකුගේ හිතක් රිද්දලා නෑ. මම කාටවත් තෝ කියලා කතා කරලා නෑ. ඔක ගෙදරින් පටන් ගන්න නැතුව කියමු බලන්න කොහෙන්ද පටන් ගන්න? දරුවෙකුටවත් තෝ කියලා කතා කරන්න එපා. හරි මෛත්‍රියෙන් වැඩ කරන්න. හරි කරුණාවෙන් වැඩ කරන්න. ඔය අර ගෙවල් වල තියෙනව නේද නැන්දම්ම ලේලි ඝට්ටනය. මං හිතන්නේ මේ පැතිවල නැතුව ඇති. බොහෝ පැතිවල ඕක හරියට තියෙනවා. මොකක්ද ඔය ඝට්ටනය කියන්නේ? අනෙක ඉවසන්ට බැරිකමනේ. ජීවිතේ දැන් ඔය වාහනයක්වත් අපි යනකොට සමහරක් බයිසිකල් වමෙන් ඉස්සර කරනවනේ. අපි බනින්නේ නැද්ද කුණුහරුපයක් කියලා? මේ නේ මේ අනවශ්‍ය විදිහට වේගෙන් වෙන කවුරු හරි යනකොට අනෙක ඉවසන්න පුරුදු වෙන්න. දැන් මෙතන ඉන්න කවුරු හරි කෑ ගැහුවොත් එහෙම අපිට කේන්ති යන්නේ නැද්ද? ඇයි ඒ කේන්ති යන්නේ? අපි කෑ ගහලාද අනුන් කෑ ගහලාද? වෙන කවුරුවත් කෑ ගහපු එකට අපිට කේන්ති යන්නේ. දැන් ඔය. මදුරුව මරන්නේ වැඩිපුරම කනවටද කන ගාව කෑ ගහනවටද? කෑ ගහන එක දරන්න අමාරුයි නේද? කන ගාව කෑ ගහනකොට අත් දෙක උස්සලා පුඩියක් ගන්නවා. ජීවිතේ පුරුදු වෙන්න ඕනේ මේ අනෙකා දරන්න. ධර්මයේ විසින් මොකක්ද කරන්නේ? පින්වත්නි, අපි දරණ එක අනෙකා ඉවසන්ට පුරුදු වෙන තාක්කල් ජීවිතේ අකුසල් කරගන්න එක නවත්ත ගන්නට බෑ. අනෙකා ඉවසපු ගමන් දැන් බලන්න ඔය සමහරු නැන්දම්ම ලේලිලා ඔය ගැටලු ගස්ටන පණිවිඩ අරගෙන එනවා. අපි අහනවා ඉඩකඩම් ගැටලුද? නෑ. අපි අහනවා කණ්ඩ බොණ්ඩ දෙන්නේ නැද්ද? නෑ හාමුදුරුවනේ, එහෙම ගැටලුවක් නෑ. මොකක්ද ගැටලුව? සමහර අම්මලා ඉන්නවා මේ අර දැන් පුතාලා බඳින්න කලින් එක විදිහක් නේ නේ. බැන්දට පස්සේ කොහොමත් කසාද බැඳපු අලුත ලෙන්ගතුව වැඩ කටයුතු කරනවා. එක අම්මා කෙනෙක් මං ඒ කියපු විදිහටම කියන්න. හාමුදුරුවනේ අරක ඒ දවස්වල නම් නැගිට්ටේ කණ්ඩ. දැන් නැන්දම්මගේ ගැටලුව ඇති වෙන්න හේතුව ඒ අම්මා කියනවා දැන් ඒ කියපු මගේ අශිෂ්ටකම නෙමෙයි හොඳේ මේ කියපු විදිහ. දැන් හාමුදුරුවනේ අරකිත් එක්ක නැගිටලා උයනවලු. මේක මුන්දට පෙන්වන්න බෑ. මොකක්ද? පුතා මේ පැති වල එහෙම නැතුව ඇති හොඳේ. කට්ටියම hina වෙනවා. පුතා ලේලිත් එක්ක උයනවා. ඕක හැමදාම උයන්නේ නෑ. බැඳපු අලුතනේ ඕක කරන්නේ. ඒක අර අම්මට පේන්න බෑ. ලේලි කියනවා හාමුදුරුවනේ ගෙදර මෙහෙමයි මෙහෙමයි. හැබැයි බුදුහාමුදුරුවෝ උගන්නපු විදිහට මං කිව්ව කරන්ට කොහොමද? අසත්පුරුෂකම දක්වන එක දැන් ඔය මං ඒක නොකිය ඉන්නම් එතකොට මට ඔය ඇත්තන්ගෙන් තේරුණා hina වෙනකොට හැම ගෙදරකම මේක තියෙනවා වාගේ. එතකොට හිතෙනවා මේ අපේ ගෙදර ගැන වගේ කියලා. කවුරු හරි ඔය ඉල්ල ගන්න මිනිස්සෙකුට රුපියල් 5ක් දීපුවහම මිනිස්සයාගේ මූණ ඇඹුල් වෙන්නේ නැද්ද? සමහරු මේ බැනලා විසික් කරනවනේ. එතකොට අපි මොකද්ද කියන්නේ? දුන්නට වඩා හොඳයි එහෙම කියනවනේ. ඒක විසික්කන එක කාගේ වැඩක්ද? ඒක අර මනුස්සයාගේ වැඩක් නේ. එහෙම නේ? දෙන දීපු එක කාගේ වැඩක්ද? ඒක දීලා හිත හදාගන්න. අපිට පුළුවන් ද අනෙක් මිනිස්සු හදන්න? හැබැයි අපිට එකක් පුළුවන් මොකක්ද? අපිට පුළුවන් අපිව පාලනය කරන්න. අපිට පුළුවන් අපිට අනෙකට සත්පුරුෂයෙක් වෙන්න. මොකද පින්නතුනි, අපි අනෙක නිසා කිපිලා අපි අසත්පුරුෂ වැඩ කටයුතු වල හැසිරිලා ගිහිල්ලා අවසානයේ ජීවිතය අප්‍රමාණ දුකක් විඳින්න සිද්ධ වෙනවා. අර ඔය මමත් එක්ක ඉන්දියාවේ හිටපු කාම්බෝජ පොඩි හාමුදුරු කෙනෙක් මට කියනවා එයාලගේ දායක මහත්තයෙක් හිටියලු තද බල හිස රදයක් ඇවිල්ලා. මේ ආත්මේ තියෙන දුක හිස රදය ඇවිල්ලා බලනකොට පින්වත්නි ඔළුව ස්කෑන් කරලා බලනකොට ඔළුව ඇතුලේ ජීවීන් වගයක් ස්කෑන් එකට පෙන්වනවා. වෛද්‍යවරුන්ගේ නිර්දේශය තමයි ඔලු කට්ට ගලවන්න ඕනේ. ගලවලා බලනකොට මුළු ඔලු කට්ට පුරාවටම අර සත්තු ජාතියක් කිනිතුල්ලු වාගේ ඔලු කට්ට පුරාවටම මැරුණා. සල්ලි හොඳ සල්ලිකාරයෝ හොඳට සල්ලි තියෙනවා. නමුත් මේ මිනිස්සු කරපුවා කියපුවා ඒවා කොහොමද විසඳගන්නේ? අර අපේ තාත්තා රෝහලේ ඉන්නකොට කවදාවත් අම්මයි තාත්තයි ගාව කුලියට නම් කට්ටිය නවත්තන්න එපා. එහෙම නවත්තනවා හරියට. තාත්තා කිව්වා යන්නේ නැතුව චුට්ටක් කොහොම ඉන්න. අපිටත් මේක තමයි වෙන්නේ හොඳේ. වයසට ගියපුවාම ඒ හින්දා ඔය ලොකු අධිතක්සේරුවකින් එහෙම ඉන්න එපා. බය වෙන්න දෙයක් නෑ, සල්ලි තියෙනවා. ඔය වගේ ඇති තේරුමක් නෑ. මම ටිකක් වෙලා හිටියා. දැන් දරුවෝ විවිධ කෑම බීම ජූස් වර්ග ගෙනල්ලා තියලා තාත්තගේ මූණත් ඉඹලා ගියා. අර බලා ගන්න එක්කෙනාගේ සාක්කුවේ තියෙනවා පවුඩර් බෙලෙක්කේ. ඒ මනුස්සයා මොකද කරන්නේ? දරුවෝ ඇවිල්ලා බලනවා මේ පවුඩර් පවා ගාලා තියාගෙන ඉන්න එච්චර ආදරේ. අර යකා කරන්නේ දවසම පවුඩර් ගාන එක ලෙඩාගේ. එච්චරනේ. දරුවෝ මොකද්ද හිතන්නේ එතකොට? තාත්තට කතා කරගන්න බෑ. හැබැයි දරුවෝ එනකොට ඇස් වලින් කඳුළු වැටෙනවා. මොකක්ද මේ තියෙන්නේ? පින්වතුනි බඩගින්න. දරුවෝ ඇවිල්ලා ගිහිල්ලා විනාඩි 10කට විතර පස්සේ තව මිනිස්සෙක් ආවා. අනේ අර කණ්ඩ ගෙනාපුව සේරම අරගෙන ගියා. තාත්තට දෙන්නේ නෑ. ඇයි මේ වැසිකිළි යන්න කුලී බලන මිනිස්සු කැමති අනුන්ගේ මල මුත්‍රා ආදී. ඉස්පිරිතාලෙන් දෙන කෑම එක ගන්නවා. ඒක තමයි තාත්තට කවන්නේ. දරුවෝ හිතන්නේ මොකද්ද? ආ හොඳට පවුඩර් පවා ගාලා බලාගෙන ඉන්නේ. මොන දුකක් ඇති වෙනවද? බඩගින්නේ මැරෙන්න වෙන්නේ නැද්ද? දැන් කියමු බලන්න සල්ලි තිබ්බට වැඩක් තියෙනවද? දරුවෝ නොසලකනවද අර? සලකනවා. වැඩක් තියෙනවද? ජීවිතේ මෙහෙම ජීවත් වෙනකොට හිතන්න මෙහෙම වෙනවා කියලා. අධිමාන්නෙන් ඉන්න එපා. ඇස් පිල්ලම් ගහන සැනින් මේවා වෙනස් වෙනවා පින්වතුනි. මේ ලෝකේ හැම එකක්ම වෙනස් වෙනවනේ. මොකක්ද වෙනස් වෙන්නේ නැත්තේ? මං මේ බණ කියනකොට මං මැරෙන්න පුළුවන්. එහෙමනේ. ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. බොහොම ඉක්මනින් මේවා නැති වෙනවා. කිසි දෙයක් ගැන බුදුහාමුදුරුවෝ උගන්වන්නේ අර අත්තාහි අත්තනෝ නත්ති නේ. අපිට අපි නැති වෙනවනේ පින්වතුනි. මම මේ හැම තැනම නිතරම දේශනා කරනවා මේවා. බොහෝ මිනිස්සු හැදෙනවා. ජීවිතේ මේ දැන් මේ වතුර වීදුරුව පේනවනේ. මේක මට ගන්න බැරි වෙන දවසක් එන්නේ නැද්ද? දැකලා තියෙනව නේද? මේ වතුර වීදුරුව මට ගන්න බැරි වෙන දවසක් එනවා. බුදුහාමුදුරුවෝ අහනවා කුතෝ පුත්තෝ කුතෝ ධන. දැන් මේ මගේ කට මගේ උගුර නේ, මට මේකෙන් වතුර ටිකක් බොන්න බැරි වෙන දවසක් එන්නේ නැද්ද? දැකලා තියෙනවද අර බට ගහලා කවන පොවන ලෙඩ? ඕකට සල්ලි බලපානවද? දරුවෝ හිටියද නැතාද සලකනවද නැද්ද කියන එක බලපානවද? පින්වතුනේ ජරාව ව්‍යාධිය මරණය කියන මේ යථාර්ථයට මෙහා තියෙන හැම එකක්ම අපිට වැඩක් නැති දේවල්. දවසින් දවස පුරුදු වෙන්න. හෙට ඉඳන් කරන්න. මම දවසින් දවස මොකේටද මේ යන්නේ? මැරෙන්න නෙමෙයි. පැහැදිලිද මම මේ කියන්නේ? දවසින් දවස ජරාවට නෙමෙයිද යන්නේ? දවසින් දවස ව්‍යාධියට නෙමෙයිද යන්නේ? මොකක්ද මේකේ පිරිමහ ගන්න තියෙන වෛරය? කියමු බලන්න. මේකේ තියෙනවද කාත් එක්කවත් පිරිමහන්න එදිරිවාදිකම? මැරෙන්න කලින් හොඳට කතා බහ කරලා ඉන්න. මිනිස්සුත් එක්ක හරි හොඳට ජීවත් වෙන්න. දෙන්න පුළුවන් නම් කාට හරි ඇල් වතුර වීදුරුවක තරම දෙයක්වත් ඒක හරි සතුටින් දෙන්න. දැන් මේ මම දැන් මේ අපේ නෝන මහත්තුරු මේ මම මේ එනකන් දන්නේ නෑ නේ කළුද සුදුද කියලාවත් නේ. මේ බොහොම කියපු සැනින් ඒ දවස නිදහස් නම් මට මේ කියවලා තව බණක් කියන්න කිව්වොත් මං ඒත් කියනවා. ඇයි ඒ? හේතුව සංසාරේ කවදනම් ආයේ මං මනුස්සයෙක් වෙලා උපදින්නද? මිනිස් වෙලා උපදින එක නෙමේ තියෙන අරුමේ. කවදා මං මෙහෙම අංග සම්පූර්ණව උපදින්නද? ඒකත් නෙමේ තියෙන අරුමේ. සංසාරේ කවදනම් මට ආයේ මහණ වෙන්න හම්බෙයිද? එහෙම හම්බෙන්නේ නෑ. මහණ වුණත් කවදනම් මට ආයේ බණ කියන්න හම්බෙයිද? බණ කියන එකත් නෙමේ තියෙන ප්‍රශ්නේ නේ. මිනිස්සු බොහොම කැමැත්තෙන් හාමුදුරුවනේ වඩින්න කියලා එහෙම ආරාධනා කරන භික්ෂුවක් වෙන්න හම්බෙයි. ඉතින් මං කරන්න ඕන මේ හම්බුණු එකෙන් මේක කරන එක. දැන් ඇත්තෝ හිතනවත් ඇතිනේ ආ මේ ඈත ඉඳන් ආව හෙන ගානක් එහෙම ගන්නව ඇති කියලා. මේ කවදාවත් මේ පැවිදි ජීවිතේ මේකට මෙච්චරයි මෙච්චරයි කියලා මතු සසරකටවත් මට එහෙම හිතෙන්න එපා කියලා මං පතනවා. මෙතන මිනිස්සු 10ක් හිටියා. එක්කෙනෙක් හිටියා. හරි උමනාවෙන්, හරි අනුකම්පාවෙන්, හරි ගෞරවයෙන් නිකවරට ඉඳන් නේ කිලෝමීටර් 350ක් විතර සේරම යන්න 650ක් 800ක් තියෙනවා. දැන් යනකොට පාන්දර 2 3 විතර වෙයි. ආයෙ මම හෙට උදේ 6ට නැගිටලා පිරිවෙනට යන්න ඕන. ආයේ කිවරලා 12 හමාරට හෙට බණත් කොහේ හරි දුරක තියෙන්නේ මම හිතන්නේ.. කළුතර පැත්තේ හරි කොහේ ආයෙ එන්න ඕන. අප්‍රමාණ කැපවීමකින් මේ කටයුත්ත කරන්නේ ඇයි? මිනිස්සු හැදෙන්න ඕන. මේ කියන එකක් හරි අහගෙන ඉඳලා කරන එක වැරද්දක් හරි වළකිනවනම්, ගෙදර තුල සතුටෙන් සමගියෙන් ඉන්නවනම්, හැල්මේ දුවන මේ ජීවිතේ නිසරු බව තේරුම් ගන්නවනම්, මොකටද අපි මේ කරන්නේ කියලා හිතෙනවනම්, අඩුම මමත් ලෙඩ වෙනවා කියලා හරි තේරුම් ගන්නවනම් වෙන අකුසල් අඩු වෙනවා. අපිට දවසක් එනවා පින්නතුනේ, අර දැකලා තියෙනවද? අපි දැන් අකම හරි පිළිකුල් නේද ඔය මල මුත්‍රා දකින්න කරන්න හරි අපිරියයි. දැකලා තියෙනවද අර බඩේ පැකට් එක එල්ලගෙන එහෙම ඉන්නව නේද? මල පැකට් එක බඩේ එල්ලගෙන ඉන්න. ඔක අපිට වෙන්නේ නැද්ද? කවුද දන්නේ? මේක එල්ලගෙන ඉන්න වෙනවා. කොච්චර අපිරියාවක්ද? කොච්චර පිළිකුලක්ද? එතකොට වැඩක් තියනවද අපේ ඇඳුම් වලින් වැඩක් තියනවද? සල්ලි මිටි පිටින් ගොඩ ගහලා තිබ්බට වැඩක් තියනවද? ජීවිතේ ඉගෙන ගන්න සතුටට එහා ගියපු ආය ධනයක් තියෙන්න බෑ. සන්තුට්ඨි පරමං ධන. කවුද මේවා ඉගැන්වුවේ? බුදුවරු. බුදුවරු උගන්වපු මේවා වඩන්ට කොහොමද සතුටින් ඉන්නේ? වෙන මොකුත් ඕනේ නෑ පින්නතුනි. අනෙකට දුක් දෙන එක නවත්තන්න. හෙට උදේ නැගිටපු ගමන් පුරුදු වෙන්න. හෙට උදේ ඉඳන් මේ අම්මලා තාත්තලා සේරම මේක කරන්න. පින්නතුනි, දැවෙන තැවෙන හැල්මේ දුවන මේ ජීවිතේ හැම සත්වයෙකුටම මෛත්‍රී කරන්න. කොහොමද? නැගිටපු ගමන් ලෝකෙ සේරම දෙනා දුකින් මිදෙන්න ඕන. සේරම නිරෝගී වෙන්න ඕන. මගේ අම්මා මගේ තාත්තා සුවපත් වෙන්න ඕන. මගේ දරුවෝ මට වෛර කරන උදවියට මෛත්‍රී කරන්න. කවුද ඕක ඉගැන්නුවේ? බුදුවරු. මේක නෙමේද කරන්න ඕන? ඕක ඉතින් ඇයි කරන්නේ නැත්තේ? මං මේ කියපු එකකටවත් රුපියල් 50ක්වත් වියදම් වෙනවද? වෛර කරන මනුස්සයාට වෛර කරලා ඒක කවද්ද පින්නතුනි ඉවර කරගන්න? නිකමටවත් හිතෙන්නේ නැද්ද? දැන් බලන්න ඔය වෙඩි තියලා මරනවනේ, කපනවා කොටනවා. ඇයි? වෛරක්කාරයෝ. සංසාරේ කොච්චර එන්නැද්ද තෝ මරනවා කියාගෙන. කවදාවත් එහෙම කියන්න එපා. හේතුව පෙර සසරේ පින්වන්තකමට කතා කරන්න හම්බුනේ එහෙම කියන්න නෙමෙයි. කව හෙට ඉඳන් කිසි කෙනෙකුට එහෙම කියන්න එපා. විහිළුවටවත් කියන්න එපා. කාලි යක්ෂණිය දරුවෝ මර මරා කන්නේ ඇයි? වෛරයේ තියෙන භයානකකම. ඒ නිසා දීර්ඝ අනුශාසනා කරන්නට උවමනාව තිබ්බත් මේ ස්ථානයේ තියෙන නියමයන් අනුව අපේ කටයුතු කරන අපේ මහත්මයා මට දැනුම් දුන්නා. නේ මේ මෙතන වැඩ කරන පිළිවෙලක් තියෙනවා. අපි අනුගත නොවුනොත් මොකද වෙන්නේ? මේ ආයතන පවත්ව ගන්නට බැරුව යනවා. මේ ආයතන මෙච්චර පිළිවෙලට, මෙච්චර ඕනෑකමින් හරි විනය නීති රීති නොතිබ්බොත් මොකද වෙන්නේ? මාතර බෝධිය ගාව මේ පින්කම් තව සතියක් කරයි. එහෙමනේ? ආයෙ නැත්තම් කරන්න බෑ. නීති රීති තියෙන්න ඕන. බුදුන් වහන්සේත් භික්ෂුන් වහන්සේලාට අනුදැන වදාළා මොකක්ද? අනුගත වෙන්න නීති රීති වලට. කෙසේ හෝ වේවා. පෙර සංසාරේ කරපු පිනකට ආනිසංසයකට අහම්බෙන් නමුත් ඔය ඇත්තන්ට මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නට පින තියෙන්න ඇති. ඒවා හොඳට මතක තියාගෙන අද ගෙදර ගිහින් හෙට උදේ නැගිටිනකොට මුළු ලෝකෙටම මෛත්‍රී කරලා එක දෙයක් පතන්න. මම වෛර නැත්තෙක් වේවා. මට තරහකාරයෝ නැති වෙන්න ඕන. තරහකාරයෝ නැති වෙන්න නම් මම මොකෙක්ද වෙන්න ඕන? මම තරහ නැත්තෙක් වෙන්න ඕන. පැහැදිලිද මම කියන එක? මේ ආත්මෙන්ම තරහකාරයෝ ටික නැති කරගමු. ඇයි මෙහෙම දේශනා කරන්නේ?. වෙන මොන ආත්මේ තරහකාරයෝ නැති කරගන්නද? බල්ලෝ බල්ලෙකුට හම්බුනහම මොකද කරගන්නේ? හා කියලා කතා කරනවද? කණ්ඩ පයින්නෝ. තරහකාරයෝ නැති කරගන්න පුළුවන් ආත්මය තමා මේ ලැබිලා තියෙන්නේ. හෙට ඉඳන් කරමු. ඔවා බැරි දේවල්ද නොකරන දේවල්ද? නොකරන දේවල්. මතක් කර කර තරහකාරයෝ නැති කරන්න. මතක් කර කර ඊර්ෂ්‍යාකාරයෝ නැති කරන්න. පතන් මට හම්බෙන්න නම් එපා. කොච්චර ඊර්ෂ්‍යාකාරයෝ ඇද්ද නේ? ඊර්ෂ්‍යාකාරයෝ ඉන්නවද නැද්ද කියලා හොයාගන්න අමාරු නම් පවුල් වල උදවිය ගැන බලා ගන්න. එන්න කැමතිම මක බෑ වෙලා යනවා නම් සේරම ටික. පතන් මට කවදාවත් කේන්ති නම් යන්න එපා. තරහකාරයෝ නැති වේවා කියලා පතන්න. වෛරය, ක්‍රෝධය, ද්වේෂය, ඊර්ෂ්‍යාව නැති වෙන්න පතන්න. මෛත්‍රී කරලම පතන්න. විනාඩි 5ක් ගන්න. සංසාරේ කවදා හරි ඉපදුනාම පින්නතුනි මතකද අර ශාන්තිවාදී ජාතකයේනේ කලාඹු රජ්ජුරු අපේ ශාන්තිවාදී තාපසයා අල්ලගෙන තඩි ගහනවනේ. අතපය කපන, ඇස් උගුල්ලන, ඇස් උගුල්ලනකොට ගහනකොට තඩි ගහනකොට කන කපනකොට බෝධිසත්වයෝ මොකද්ද කිව්වේ? තෝ කියලාවත් කිව්වද? සමහරු ඉන්නව නේද කොච්චර කෙරුවත් කේන්ති යන්නේ. ප්‍රගුණ කරලා පුරුදු වෙලා. ඒ නිසා සත්පුරුෂ අම්මේ තාත්තේ හෙට ඉඳන් උදේ නැගිටලා හොඳට මෛත්‍රී භාවනාව කරන්න. මම කියනවට කරන්න. මොන රස්සාව කෙරුවත් කමක් නෑ. මොන තරාතිරෙම හිටියත් කමක් නෑ. දරුවෝ හදන්න බැරි නම්, බිරිඳ ස්වාමියා හදන්න බැරි නම්, ගම පවුල හදන්න බැරි නම් කවුද හැදෙන්න ඕන? තමන් හැදෙන්න. ඒ විදිහට හැදෙන්න. සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න. අවශ්‍ය කරන ශක්තිය, ධෛර්යය මේ පින්වත් අම්මලාට තාත්තලාට සූවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම මේ වගේ දේශනාමය පින්කමක් සංවිධානය කරගත්තා. ඒ හීෂානි වර්ණකුල සූර්ය මහත්මිය ඇතුළු මිතුරු කැල විසින් ඒ පියතුමා ඇතුළු අවුරුදු 12ක් තාත්තා නැති වෙලා පැන්ටිස් වර්ණකුල සූර්ය පියතුමා ඇතුළු සියලු දෙනාගේම පවුලේ පඳුරේ මිය පරලොව යන්ට යෙදුණු සියලු මළගිය ඥාතීන් සිහිපත් කරගන්නට. ඒ ඇත්තන්ගේ ආත්ම භාවයන් සුඛී සුවපත් භාවයට පත් වේවා. සසර කරපු අකුසලයක් හේතුවෙන් දුගතියේ ඉපද ඇත්නම් එයින්වත් මිදේවා. සුගතියේ ඉපද ඇත්නම් එහි සැප වඩා වර්ධනය වේවා. කෙලවර පතන උතුම් බෝධියකින් ඒ අමා මහ නිවන ළඟා කරගන්නට පැන්ටිස් වර්ණකුල සූර්ය පියතුමා ඇතුළු වර්ග පරම්පරාවේ සියලු මළගිය ඥාතීන්ට මේ ඔබතුමියන්ලා එක්ක අහු වෙලා කරපු ධර්ම දානමය පින්කම හේතු වාසනා වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්ට. සියලු දෙවියන්ට පින් අනුමෝදන් වේවා. බෝධීන් වහන්සේ අරක්ගෙන යහතින් වැඩ වාසය කරන දෙවි හාමුදුරුවන් වහන්සේලාට මේ පින් අනුමෝදන් කරනවා. ඒ වගේම ඔය පින්නතුන්ට නිරෝගී සම්පත් ලැබෙන්න ඕන. දූ දරුවන්ගේ මේ පින්නතුන් අද අහපු බණ පදයක් ගානේ කාටද පින් සිද්ධ වෙන්නේ? මේක සංවිධානය කරපු අය ඇත්තන්ට අනේක වාරයක් නිරෝගී භාවය ලැබේවා. දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. අපි ප්‍රාර්ථනා කරමු සාදුකාරයක් දීලා සසර වසනතුරු නිවන් දකිනතුරු සාපිපාසාදී දුකකට නම් පත් වෙන්න එපා. උපදින හැම භවයෙම පින් දහම් කරන්න වාසනාව ශක්තිය ලැබේවා. නොබෝ කාලයකින් නොබෝ දිනකින් ඒ අමා මහ නිවන අවබෝධ කරගන්නට, චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ පින් සසරට පාරමිතාවක් වේවා සාදු කියලා පින් අනුමෝදන් වෙමු. ඒ වගේම හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට, ඒ වගේම මේ බෝධි ආරක්ෂක භාරකාර මණ්ඩලය අපේ මේ මහත්වරුන්ට මේ සියලු දෙනාට අනේක වාරයක් පින් සිද්ධ වේවා. බණ අහන්න ඇවිල්ලා ඉන්න බෝධිය වඳින්න ආපු අපේ පින්වත් සියලු දෙනාගේම හිත්වල තියෙන යහපත් අරමුණු දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් ඒකාන්තයෙන් මුදුන් මල් ඵල ගැන්වේවා. කවදාවත් ලෙඩක් දුකක් නම් හැදෙන්න එපා කියලා මම ප්‍රාර්ථනා කරනවා. සියලු දෙවි හාමුදුරුවන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වේවා. අවසානයේ ලෝකවාසී සියලු සත්වයෝ. සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා, සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඔහොම වන්දනා කරගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. තෙරුවන් සරණයි, සුවපත් වේවා.